සුබ දවසක් වල සියලු දෙනාට මෙසල් ලෝචලිත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අලුත් වීඩියෝ සීරීස් එක පළවෙනි වීඩියෝ එකට තමයි ඔයාලා මේ අද එකතු වෙලා ඉන්නේ. කියන්නේ මම කලින් වීඩියෝ එඩිටින් සීරීස් එකක් කරනවා. තාම මේකේ එඩිටින් සීරීස් එක තමයි ඉවර කරගන්න බැරුණා. තාමත් ඒකේ වීඩියෝස් යනවා. ඉතින් ඒත් එක්ක තමයි මේ වෙබ් ඩිසයිනින් එහෙම නැත්නම් වෙබ් ඩෙවලොප්මන්ට් වීඩියෝ සීරීස් එක පටන් ගන්න හේතුවේ වීඩියෝ එඩිටින් සීරීස් එක අපිට එකතු වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඒකත් කරන්න මතක ගන්න එපා. හරි, ඉතින් අපි අද වැඩ කටයුතු බලමු කොහොමද වෙන්නේ කියලා. මම අද ඉතින් ඔයාලට මුලින්ම කියන්න දුන්නා ඉතින් මේ වෙබ් ඩිසයිනින් කියලා ගත්තාම ගොඩක් දෙනෙක් බලාපොරොත්තු ඉන්නවා මේ වෙබ් ඩෙවලොපර් කෙනෙක් වෙන්නේ, මම තමයි වෙබ් ඩිසයිනර් කෙනෙක් වෙන්න. ගොඩක් අනාගතයේ සහ මේ වෙනකොටත් මේ වගේ වෙබ් ඩෙවලොප් ජොබ්ස් එහෙම නැත්නම් මේ වෙබ් ඩෙවලොප්මන්ට් වලට තියෙන තැන එහෙම හිතා ගන්නත් බැරි විදියට ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා ඉතින් Fiverr ඒ වගේම විවිධ නොයෙක් වෙබ්සයිට්ස් තියෙනවා අපිට මුදල් ලැබිය හැකි මේ වෙබ් ඩිසයිනින් වැනි දේවල් දන්නවා නම් ඔයාලට පුළුවන් මාසෙට අමතර ආදායමක් ඉහළ ආදායමක් උපයා ගන්න. මේන් ජොබ් එක එහෙම නැත්නම් මේන් පර්පස් එක කරගෙන ඔයාලට වැඩ කටයුතු කරගෙන යන්න කිසිම බාධාවක් නැහැ. මේ වගේ දේවල් දන්නවා කියන්නේ ඔයාලට අනිවාර්යෙන් ගොඩ යන හොඳ අවස්ථාවක්. ඉතින් මම මේ වීඩියෝ එකේ බලාපොරොත්තු තමයි HTML කියන්නේ මොකක්ද, ඒ වගේම HTML එකේ වෙන්නේ මොකක්ද, HTML එකෙන් අපි කරන්නේ මොකක්ද කියන ගැන ඔයාලට සරල අදහසක් දෙන්න. ඉතින් මේ HTML කියලා කියන්නේ Hypertext Markup Language කියන එක ෂෝට් කරලා තමයි මේ HTML කියලා කියන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මෙතන වෙබ්සයිට් එක බැලුවම HTML එක මෙතන පහ කියන ලකුණ පෙන්වනවා. ඒ කියන්නේ මොකද්ද මේ HTML පහ කියන එක කියන්නේ ඔයාලා දන්නවා ඉතින් ඔය කාලේට Windows පවා අප්ඩේට්ස් වෙනවා. ඒ කියන්නේ කලින් තිබ්බ Windows 7 ඊට පස්සේ Windows 8 ආවා, ඒ වගේ Windows 10 ඒ වගේ Microsoft ආයතනයේ විසින් Windows නිකුත් කරනවා වගේ තමයි මේ HTML වලත් අපිට විවිධ versions බලා ගන්න පුළුවන්. ඉතින් මේ වර්තමාන වෙනකොට HTML5 කියන updated version එක තමයි අපි use කරන්නේ. ඉතින් සරලව කිව්වොත් HTML කියන්නේ language එකක්. HTML කියන්නේ ඉතින් ඔයාලට තේරෙන්නේ මොකද මේ HTML කියලා කියන්නේ? HTML කියන්නේ computing එහෙම නැත්නම් website create කරන language එකක්. ඉතින් ඒ වගේම අපිට website එකක් හදන්න HTML විතරක් දැනගෙන ඉඳලා මම ඉතින් චුට්ටක් හරි HTML ගැන දන්නවනම් එයා අනිවාර්යෙන් දන්නේ නැද HTML වලින් විතරක් අපිට සාර්ථක එහෙම නැත්නම් අලංකාරවත් වෙබ්සයිට් එකක් හදාගන්න හැකියාව නැහැ. නමුත් අපිට සරලව වෙබ්සයිට් එකක් ගොඩනගීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් අපි හදන වෙබ්සයිට් එක එහෙම නැත්නම් අපි ක්‍රියේට් කරන වෙබ්සයිට් එක ටිකක් ආකර්ශනීය එහෙම නැත්නම් සිත් හද ගන්න අසුළු වෙබ්සයිට් එකක් එනවා. අපේ සයිට් එකට ගොඩක් අය දෙනා විසිට් කරන්න පුළුවන් විදිහට එහෙම නැත්නම් විසිට් කරන විදිහට තමයි අපි වෙබ්සයිට් එක හදන්න ඕනේ. එතකොට තමයි අපි වෙබ්සයිට් එකේ ප්‍රතිඵල එහෙම නැත්නම් අපි වෙබ්සයිට් එකේ වැලියු එක ඉහළ යන්නේ. ඉතින් ඔයාලා දන්න විදිහට HTML වගේම තව අපේ ලැන්ග්වේජස් පාවිච්චි කරන්න වෙනවා මේ වෙබ්සයිට් එකක් හදනකොට. HTML ඒ වගේම PHP, JavaScript වැනි ලැන්ග්වේජස් පවා පාවිච්චි කරන්න වෙනවා, CSS වගේ ඒවා. ඉතින් අපි ඒවා ගැන ඉස්සරහට කතා කරමු. ඒවා කොහොමද වැඩ කරන්නේ, ඒවා කොහොමද අපි වෙබ්සයිට් එකක් හදද්දී යොදාගන්නේ, මොන වගේ අවස්ථාවලදීද කියලා. අපිත් ඉතින් දිගට වෙන්න ඒවා ගැන ඔයගොල්ලන්ට මම ඉස්සරහදී කියන්නම්. මේ වීඩියෝ එකෙන් HTML එක කෝඩින් කරන විදිය මම කියලා දෙන්නේ නැහැ. මේ වීඩියෝ එකට සරල අදහසක් දෙන්නේ නැත්නම් ඔයාලට මේ මූලික අඩිතාලම නැතුව ඔයාලට ඉස්සරහට පොඩ්ඩක් යන්න අමාරුයි. ඉතින් මුලින්ම දැනගෙන ඉන්නවනේ මොකද්ද මෙතන වෙන්නේ කියන එක ගැන. මම ඔයාලට නිකන් සරල වෙබ්සයිට් එකක් පෙන්නුවොත් මෙතන ඔයාලට පේනවා ඉතින් වෙබ් ලංකන් කියලා ශ්‍රී ලංකාවේ තමයි මේ වෙබ්සයිට් එක හදලා තින්නේ. ඒක ඔයාලට මෙතන වෙබ්සයිට් එකට ගියපු ගමන් කපාට නිකන් දැක්ක ගමන් ඇදිලා යන ගතියක් තියෙනවා. ඉතින් මේ ඔයාලට පේනවා මේ mouse cursor එකේ මෙයාට අරගෙන යනකොට වෙබ්සයිට් එකේ එක එක මූවමන්ට් වෙනවා. ඉතින් මේ වගේ ලස්සන වෙබ්සයිට් එකේ පිටිපස්සේ තියෙනවා කෝඩින් ගොඩක්. ඉතින් ඒ කෝඩින් ඉතා සංකීර්ණයි. ඉතින් මේ වගේ වෙබ්සයිට් එකක් හදාගන්න ඔයාලට පුළුවන්. ඉතින් අපි ඒක මුලින් ඉඳන් පටන් ගමු කොහොමද කරන්නේ කියන එක මම ඔයාලට කියලා දෙන්නම්. අපි කෝඩින් කරලා තියෙන කොහොමද මේ වගේ වෙබ්සයිට් එකක් හදලා තින්නේ, මොන වගේ කෝඩ්ස්ද පාවිච්චි කරලා තියෙන්නේ කියලා බැලුවොත් මෙන්න මේ වගේ කෝඩින් සෙට් එකක් තමයි බලන්න පුළුවන්. ඔයාලට ඉතින් පේනවා ඇති මොනතරම් සංකීර්ණද කියලා මේ කෝඩින් බැලුවම HTML ගැන දන්නේ නැති කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් චුට්ටක් තේරුම් ගන්න බැරුව ඇති. ඉතින් අපි ඉස්සරහට කතා කරමු මොකද්ද මෙතන වෙන්නේ කියලා. අපි නිකන් ගත්තොත් මේකේ පල්ලෙහාටම ගිහිල්ලා මෙතන කෝඩින් කොච්චරක් තියෙනවද කියලා කෝඩින් මෙතන වලට පේනවා ඇති 2238ක් තියෙනවා. මේ වගේ ඉතින් සයිට් එකක් හදන්න ඔයාලට පුළුවන් ඉස්සරහට. අපි ඉතින් මේ HTML එක ගැන මම දැන් මෙතන මේ කෝඩින් සෙට් එක පාවිච්චි කරලා ඔයාලට HTML එකේ වල කෝඩ් සයිඩ් එකේ මොකක්ද වෙන්නේ කියලා අදහසක් දුන්නොත් HTML වල ඔයාලා දන්නවා ඇති ලැන්ග්වේජ් එක අපිට මොකක් හරි කමාන්ඩ් එකක් දෙන්න මොකක් හරි විදිහක් තියෙනවා. ඉතින් මේකේ HTML වල තියෙන කමාන්ඩ්ස් දීම සඳහා අපි භාවිතා කරන විදිය තමයි මේ tags කියන එක. ඉතින් අනිවාර්යයෙන් මේ tags කියන જાතිය opening සහ end කියලා tags වර්ග දෙකකින් include වෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන HTML කියලා එක tag එකක් තියෙනවා. අනිවාර්යයෙන් මේ tag එක පිටන්නේ කෝණික වරහන් දෙකක් තුල. මේ language English කියන එක දැනට හිතන්න යන්න එපා. ඒක නැතුව අපි ගමු මේ HTML කියන tag එක. මේක එක tag එකක් කියලා හිතන්න බලලා ඉතින් මේක තමයි HTML වල
opening tag එක. එහෙම නැත්නම් starting tag එක. ඉතින් අපි මේකේ පල්ලෙහාටම ගිහිල්ලා බැලුවොත් මෙතන ඔයාලට පේනවා ඇති HTML කියලා ආයි tag එකක් තියෙනවා. ඉතින් මේක තමයි HTML closing tag එක. එහෙම නැත්නම් end tag එක කියලා හඳුන්වන්න පුළුවන්. opening tag එක සහ end tag එක අතර වෙනස හඳුනා ගන්න මෙන්න මේ ඇලයිරින්. අනිවාර්යෙන් අපි tag එකක් open කරොත් අනිවාර්යෙන් අපිට tag එකක් close කරන්න සිදු වෙනවා. නමුත් අපිට opening tag එකක් සහ end tag එකක් යන දෙකම නැති tags අපිට බලා ගන්න පුළුවන්. මම ඒවා ගැන ඉස්සරහදී ඔයාලට සඳහන් කරනවා. දැන් ඔයාලා දන්නවා ඇති opening tag එකක් සහ end tag එකක් කියන්නේ මොකද්ද? tag එකක් කොහොමද display වෙන්නේ කියන එක ගැන. හරියට මේ coding කරන විදිහ එහෙම නැත්නම් මේ coding structure එක හැදලා තියෙන්නේ මිනිහෙක්ට සමාන කරලා. මිනිහෙක් සිටගත්තොත් අනිවාර්යයෙන්ම ඔහුගේ හිස කොටස උඩින්ම තියෙනවා. ඊට පස්සේ body එක ඊට පල්ලෙහෙන් තියෙනවා. ඉතින් ඒ වගේ තමයි HTML වල ගත්තොත් මුලින්ම මෙන්න මේ head කියන එක තියෙනවා. ඊට පස්සේ අපි පල්ලෙහාට ගියොත් මෙතනින් head එක ඉවර වෙලා ඒත් එක්කම ඊළඟට body tag එක ආරම්භ වෙනවා. මෙතනින් body tag එක ආරම්භ වුණාට පස්සේ ඊළඟ closing මෙතන තියෙන starting body tag එක. ඉතින් ඔයාලට closing body tag එක බලා ගන්න පුළුවන් පල්ලෙහාටම ගියොත් ඔයාලට පේනවා ඇති ඇල ඉරක් සහිත body tag එක තියෙනවා. ඉතින් ඒක තමයි HTML වල ප්‍රධාන කොටස් දෙක head එක සහ body එක ගැන. ඒ ඇතුලේ තමයි අනිකුත් සීලම දේවල් ගැන තියෙන්නේ. ඉතින් ඔයාලා බලන්න මොකද HTML මේක open කරපු ගමන් මේ උඩම තියෙනවා .type HTML කියලා එකක්. ඒක මම කිව්වේ නෑනේ කියලා. ඒක ඉතින් ලොකු ඔයාලට ගන්න දෙයක් නෑ. HTML එක document එකක් ආකාරයෙන් තියෙන කියන එක තමයි mean වෙන්නේ. එහෙම නැත්නම් HTML5 කියන version එක සහ මේකන් document ස්වරූපයෙන් තියෙන HTML එකක් විදිහට තමයි එයාලා mean කරන්නේ. මේකෙන් පල්ලෙහාට ගියොත් ආඩ මේ ස්ක්‍රිප්ට් කියලා එකක් තියෙනවා. ඉතින් මේ ස්ක්‍රිප්ට් කියලා කියන්නේ Java script වල. මේක තව PHP ඒ වගේ වෙන languages පාවිච්චි කරලා තියෙනවා මේ වෙබ්සයිට් එක ලස්සන කරන්න. ඒ වගේ විවිධ උපක්‍රම ගන්න විවිධ languages ඉදින් පාවිච්චි කරනවා. අපිට වෙන දේ ස්ක්‍රිප්ට් links ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපි ඉතින් කතා කරමු මේවා කොහොමද වෙන්නේ කියලා. දැන් ඔයාලට තේරෙන්නේ නැති මොකද්ද මේ HTML වල වෙන්නේ කියලා. ආ හිතනවා ඇති මම මේ කොහොමද අර මම කලින් පෙන්නු වෙබ්සයිට් එකට අනුව මෙන්න මේ coding set එක මම කොහොමද ගත්තේ කියලා මම ඉතින් ඒක ඔයාලට කියලා දෙන්නම් කොහොමද කියලා. අපි දැන් ඔයාලට බලන්න මම මෙන්න මේ site එක ගත්තොත් මේ site එකේ coding set එක තමයි කලින් දැක්කේ. ඉතින් මෙන්න මේ site එක උඩ mouse එක ගෙනහිල්ලා right click එකක් දීලා මෙතන ඔයාලට පේනවා ඇති view page source කියලා එකක් තියෙනවා. ඔයාලට control U බලලා ඒකේ short key එක use කරන්නත් පුළුවන්. view page source ගියාට පස්සේ තමයි මෙන්න මේ විදියට coding set එක එන්නේ. ඉතින් මේ විදියට ඔයාලට පුළුවන් ඔයා කැමති ඕනම website එකක ගිහලා coding කොහොමද HTML වල යාලා codes කරලා තියෙන්නේ කියලා බලා ගන්න. ඉතින් ඊළඟට මම කතා කරන වැදගත්ම කොටස තමයි HTML code එක. එහෙම නැත්නම් HTML coding part එක කරන්න ඔයා අනිවාර්යයෙන්ම machine එකේ තියෙන notepad එක පාවිච්චි කරන්න ඕන. ඒකෙන් තමයි අපි website එකක් හදන සීලම දේවල් කරන්නේ. notepad එක සහ ඒ වගේම web browser එක. ඉතින් ওই දෙක තියෙනවා නම් අනිවාර්යෙන් අපිට website එකක් හදාගන්න පුළුවන්. ඔයා coding part එක දන්නවද? අපි මම coding part එක කොහොමද ගන්න කියලා ඉස්සර කතා කරනවා. මම මෙතන දක්වන sublime text කියලා තියෙනවා. ඉතින් sublime text කියන්නේ එක software එකක් විතරයි. ඔයාලට පුළුවන් notepad CC+ ඔහොම විවිධ වර්ගයේ softwares බලා ගන්න පුළුවන්. මේ වෙනකොට වර්තමානයේ ගොඩක් softwares තියෙනවා HTML වගේ code කරන්න. online sites පවා තියෙනවා. මම මෙතනදී recommend කරන්නේ එහෙම නැත්නම් මම use කරන්නේ Sublime Text එක. නමුත් කිසිම software එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ එහෙම නැත්නම් ඔයාගේ machine එකේ තියෙන notepad එක use කරන්න coding කිරීම සඳහා. නමුත් ඔයාලට software එකක් අවශ්‍ය නම් මම recommend කරනවා මේ Sublime Text කියන එක. මේ software ගොඩක් friendly user එක. ඉතින් මේ Google search bar එකේ Sublime Text කියලා search කරලා මෙතන downloads වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ එහෙම නැත්නම් ඔයාගේ machine එකේ operating system එක Linux, Windows, Ubuntu එහෙම නැත්නම් Mac OS ඔය වගේ operating system වලට සහ ඔයාගේ 32 bit වගේම 64 bit කියන දෙකටම ගැලපෙන software එක මෙතනින් download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මේ වෙනකොට Sublime Text කියන එක මගේ PC එකට මම download කරගෙන ඉන්නේ. අපි දැන් බලමු Sublime Text කියන්නේ මොකද්ද? Sublime Text එකේ මොන විදිහේ සිද්ධාන්තයද තියෙන්නේ කියලා. ඔයා Sublime Text එක install කරගත්තා නම් ඔයා Sublime Text එක open කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. ඔයාලට උඩ තියෙනවා මෙතන file edit, selection, find, view ඒ වගේ menu bar එකක් option කීපයක් සහිත. මම දැන් ඔයාලට කියලා දෙන්නේ මේ Sublime Text එකේ මොකද්ද HTML වලින් සිදුවෙන්නේ මොකද්ද කියලා. ඉතින් මේක notepad එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. කියලා දෙන්නම් මේ Sublime Text කියන්නේ කොහොමද අපි HTML වලට use කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයා මුලින්ම file ගිහිල්ලා save කරගන්න ඕන ඔයාගේ PC එකට HTML document එකක් විදියට. ඇයි එහෙම කරන්නේ? ඉතින් එහෙම කරන්නේ ඔයා අනිවාර්යෙන් website එකක් හදනවා නම් ඔයා අනිවාර්යෙන් HTML coding කරනවා නම් ඔයා කරන coding document එක ඔයා අනිවාර්යෙන් HTML extension එකක් යටතේ save කරගන්න ඕනේ. ඉතින් මම මෙතන file name එක විදියට දෙනවා. මම දැනට website 1 website සහ website 1 කියලා දෙකක් හදලා තියෙනවා. ඉතින් මම මේක ඔයාලට මුලින් ඉඳන් කරන නිසා මම website 2 කියලා එකක් හදන්න. ඉතින් මෙතනදී ඔයාලා අනිවාර්යෙන් website 2 කියන වාගේ ඔයාලට කැමති name එකක් දීලා dot එකක් තියලා ඔයා මෙතන අනිවාර්යෙන් HTML කියලා
ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන සේව් කරන්න. මෙතන ඔයාලට පේනවා ඇති අපි සේව් කරපු විදිහට මේක ටැබ් එකක් ඕපන් වෙලා තියෙනවා. මේ වීඩියෝ එකේ කෝඩින් කිරීම ගැන සිදු කරන්නේ නැහැ. නමුත් මේ software එකේ HTML පැත්තෙන් මොකද්ද සිදු වෙන්නේ කියන ගැන මම මුලින්ම අදහසක් දීලා මේ වීඩියෝ ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට බලන්න මේක HTML එක පාවිච්චි කරන්න කොහොමද කිව්වොත් සරලව මම ඔයාලට කලින් කිව්වා head එක body එක parts දෙකක් තියෙනවා. ඒ වගේම මේකේ අනිවාර්යෙන් include විය යුතු tags කීපයක් තියෙනවා කියලා. ඉතින් මේ tags ටික මේ sublime text එක විසින් එයාලා දීලා තියෙනවා නිකන් template එකක් විදිහට අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් අපිට කැමති නම් අපිට type කරලා ගන්නත් පුළුවන්. ඉතින් මේකේ වාසිය විදිහට ඒක හඳුන්වන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ template එක ගනියම නැත්නම් අපි අනිවාර්යෙන් coding කළ යුතු structure එක ඔයාලට build කරගන්න පුළුවන්. ඔයාලා මෙතන type කරන්න ඕනේ HTML කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ කීබෝඩ් එකේ වම් පැත්තේ උඩට වෙන්න තියෙනවා key එකක් tab කියලා. ඔයාලට පුළුවන් tab key එක press කරලා HTML ට අදාළ coding set එක ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අරගේ තිබ්බා මම ඔයාලට පෙන්නපු source page එකේ තිබ්බ වගේම doc type HTML opening tag එකක් තියෙනවා. ඒ වගේම closing tag එකක් තියෙනවා. ඊට පස්සේ head එක කියලා එකක් තියෙනවා. ඊළඟට body එක තියෙනවා. ඉතින් මේ දෙකටම අනිවාර්යෙන් opening සහ closing tags තියෙනවා. නමුත් tags දෙකක් එන්නේ නැති tags පවා තියෙනවා. මම ඒ කතා කරන්නම්. ඉතින් මම මේක ගැන කතා කරා. ඉතින් අපිට මේක අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් මේක මෙතනින් ඉවත් කරගන්න. ඉතින් මම මේ meta charset කියන එකත් ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම මේක දැනට මෙතනින් අයින් කරගන්නම්. මෙන්න මේ විදිහට තමයි අපි HTML සහ HTML වලට අවශ්‍ය කරන දේවල් එකතු කරගන්නේ. අපි ඉතින් දෙවෙනි වීඩියෝ එකේ ඉඳන් අපි කෝඩින් ගන්න පටන් ගමු. ඉතින් දෙවෙනි වීඩියෝ එකෙන් අපිත් එක්ක එකතු වෙන අනිවාර්යෙන්ම මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලට තේරෙන්නේ නැති HTML කියන්නේ මොකද්ද, HTML එකෙන් වෙන්නේ මොකද්ද සහ HTML එක අපි භාවිතා කරන්නේ කොහොමද, HTML එකේ මූලික අවබෝධයක් එන්නේ නැති අපි දෙන්න ඔයාලට දෙවෙනි වීඩියෝ එක අරන් යනකම් ඔයාලට සුබම සුබ දවසක්.